eBay online channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඔන්න මම අද අලුත් වීඩියෝ එකක් අරගෙන ඔයාලා ළඟට ආවා. අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ WhatsApp වල සැඟවුණු රහස් කීපයක්. මේ වීඩියෝ එක අනිවාර්යෙන් ඔයාලට වැදගත් වෙයි. මොකද බොහෝ දෙනෙක් අනිවාර්යෙන් WhatsApp පාවිච්චි කරනවා. ඉතින් මේ WhatsApp වල අපිට ටච් වෙන්නේ නැති අපිට මගහැරෙන පොඩි ට්‍රික්ස් ටිකක් තමයි මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේ වීඩියෝ එක දිගටම රැඳිලා ඉන්න. මොකද ස්කිප් කරන්න එපා. ස්කිප් නොකර ඉන්න එක බලන්න. ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වුණා කියලා හිතනවා නම් අනිවාර්යෙන් මට subscribe කරලා සහයෝගයක් ලබා දෙන්න. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු අපේ වීඩියෝ එකට. හොඳයි. අපහම WhatsApp වල මොකක්ද අපිට ලේසියෙන් ටච් වෙන්නේ නැති ගොඩක් දුරට ගොඩක් අය මේ පාවිච්චි කරන්නේ නැති ෆීචර් එක මොකක්ද කියලා. ඉතින් මම ඉස්සෙල්ලාම මෙන්න මේ විදිහට ටයිප් කරගන්න අකුරු ටිකක්. ඉතින් මේ අකුරු ටික උඩ මම මෙහෙම ක්ලික් කරගෙන ඉන්නවා. ඉතින් ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙන්න මෙහෙම ඔප්ෂන්ස් ටිකක් එනවා. ඉතින් එක තැනක තියෙනවා මෙන්න මෙතන bold කියලා. ඉතින් අපි bold කියන එක දැම්මොත් අපිට bold කරගන්න පුළුවන්. හැබැයි අපිට ඒක ඔයාලට bold කියන ඔප්ෂන් එකට යන්න නැතුව star එකත් එක්ක අකුරු ඔයාලා ටයිප් කරන අකුරු ටික ගැව්වා star ගැව්වත් ඒක ඒ විදිහටම bold වෙනවා. ඉතින් බලමු ඊළඟ ඔප්ෂන් එක. ඉතින් මම ආයෙ මොකක් කරේ ටයිප් කරගන්නවා. ටයිප් කරගෙන මම ඒක උඩ ක්ලික් කරගෙන ඉන්නවා. ඒතකොට මෙන්න මේ වගේ ඔප්ෂන්ස් ටිකක් එනවා. ඉතින් මෙතනින් අපිට පුළුවන් මෙන්න මේ මෙතන ඉරි වගේක් තියෙන ඉන්නතර ක්ලික් කරලා ටෙක්ස්ට් එක ඉතලික් කරගන්න. ඉතින් ඉතලික් කරන විදිහ ඔයාලට මේ විදිහට කරගන්නත් පුළුවන්. නැත්නම් අන්ඩර්ස්කෝර් එකයි අපි ටයිප් කරන වචනේ ආයේ අන්ඩර්ස්කෝර් එකකුයි ගහපුවාම ඒක ඔටෝමැටිකලි ඉතලික් වෙනවා. ඉතින් අපිට මොනවා හරි වචනයක් කපා ගන්න ඕනේ නම් ඉතින් අපි ඒකත් කොහොමද කරන්න කියලා වුණා. ඔන්න මම වචනයක් ටයිප් කරගත්තා. ඒක උඩ ක්ලික් කරගෙන හිටියා. මෙන්න මෙතන ස්ට්‍රයික් through කියලා එකක් තියෙනවා. මේ ඒක දාලා අපිට පුළුවන්. ඉතින් ඒ වගේම තමයි අපිට ඊට වඩා පහසුවෙන් කරගන්න පුළුවන්. මෙන්න මේ සිම්බල් එකයි අපි ටයිප් කරන වචනේ මෙන්න මේ සිම්බල් එකයි දාපුවම ඔටෝමැටිකලි ඒක කැපිලා යනවා. ඉතින් ඒ වගේ අපිට පුළුවන් පොඩි ට්‍රික්ස් ටිකක් පාවිච්චි කරලා වචන මේ වෙනස් කරගන්න. එච්චරයි අපිට මේකේ ට්‍රික් එකක් විදිහට කතා කරන්න තියෙන්නේ. රයිට්. ඊළඟට අපිට තව ඔප්ෂන් එකක් WhatsApp ආයතනෙන් ලබා දීලා තියෙනවා. ඒක තමයි අපිට පුළුවන් අපේ යවන මෙසේජ් ඔටෝමැටිකලි ඩිලීට් වෙන විදිහට හදාගන්න. ඉතින් ඒක අපි කොහොමද කරන්න කියලා බලමු. ඉතින් මේක කරන්න ඉස්සෙල්ලාම ඔයා යවන කෙනාගේ නේම් එක උඩ ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට WhatsApp එකේ settings වගේ open වෙයි. ඒ කියන්නේ යවන කෙනාගේ නම උඩයි ක්ලික් කරන්න ඕනේ. එන්න එතෙන්ට ගියාට පස්සේ මේ disappearing messages කියලා තියෙන එක ක්ලික් කරන්න. ක්ලික් කරලා ඒක turn on කරගන්න. එතකොට මේක ඔයාලා යවන message දවස් 7කින් automatically delete වෙනවා. මේ විදිහට ඒ settings එක දාගන්න. දාගත්තාම ඔයාලට you turned on disappearing message කියලා කරලා මෙන්න මේ වගේ message එකක් active වෙලා තියෙයි. ඒක තමයි අපේ ඊළඟ ට්‍රික් එක. ඉතින් අපි ගිහින් බලමු ඊළඟ ට්‍රික් එක මොකක්ද කියලා. අපේ ඊළඟ ට්‍රික් එක තමයි අපිට පුළුවන් වචනයක් highlight කරගන්න. ඉතින් අපි යවලා තියෙන හෝ ආපු වචනයක් උඩ මේ විදිහට ක්ලික් කරගෙන ඉන්න. ක්ලික් කළා මෙන්න මේ star icon එක ක්ලික් කරන්න. ඒක ක්ලික් කරපුවම ඔයාලට පේනවා මෙන්න මෙතන bookmark එකක් වගේ highlight එකක් වැටෙනවා. ඒ වගේම තව දෙයක් පුළුවන් අපිට message එකකට reply කරනවා නම් මෙන්න මේ විදිහට slide කරන්න. slide කරපුවාම ඔයාලට reply කරගන්න පුළුවන්. ඉතින් ඒකත් පොඩි ට්‍රික් එකක්. මේ විදිහට ස්ලයිඩ් කරලා ඔයාලට reply message එක දාගන්න පුළුවන්. හරි. අපි බලමු ඊළඟ එක මොකක්ද කියලා. ඊළඟ එක තමයි අපිට message එකක් යවපු කෙනා කීයටද මේක read කරේ කියලා බලන්න. ඉතින් මේක අපිට බලන්න නම් message එක උඩ ක්ලික් කරලා info options එකට යන්න ඕනේ. එතෙන්ට ගියාට පස්සේ අපි බලමු message option එකේ message එක නම් ක්ලික් කරගත්තා. මෙන්න මෙතන තියෙනවා info icon එක.
ඉතින් info icon එක ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ තැනකට එනවා. මෙතන රීඩ් කරා නම් මෙන්න මේ විදිහට ටික් එක highlight වෙලා තියෙනවා. deliver වුණා නම් deliver වෙච්ච එකත් ඒ විදිහටම පෙන්වනවා. ඉතින් ඒක තමයි අපිට කවුරු හරි අපි යව මෙසේජ් එකක් කියවුවද කියලා බලා ගන්න පුළුවන් ලේසිම ක්‍රමය. හරි, අපි බලමු ඊළඟ එක මොකක්ද කියලා. හරි, බොහෝ දෙනෙක්ට තියෙන ප්‍රශ්නයක් තමයි WhatsApp chats වල ඒ වගේම groups වල එන සියලුම videos ඒ වගේම images automatically save වෙන එක. ඉතින් අපිට මේ දේ වෙනස් කරගන්න පුළුවන් අවශ්‍ය නැත්නම් අපි ඒක කරගන්නේ කොහොමද කියලා බලමු. ඉතින් මම යනවා WhatsApp එකේ settings වලට ගිහිල්ලා මෙන්න මෙතන storage and data කියලා option එකක් තියෙනවා. ඉතින් එන්නේ option එකට ගියාම media auto download කියලා option එකක් තියෙනවා. ඉතින් මේ media auto downloads වල ඔයාලට පුළුවන් mobile data use කරනකොට මොනවද download වෙන්න ඕනේ, ඒ වගේම wifi use කරනවා නම් මොනවද download වෙන්න ඕනේ. අපි roaming කියන්නේ roaming නම් අපි ගොඩක් දුරට මෙහිදී පාවිච්චි වෙන්නේ නැහැ. roaming පාවිච්චි කරන්නේ පිටරට වගේ ගියාම data අපේ ලංකාවේ sim එකකින් වගේ ගන්නවා. ඉතින් මෙන්න මෙතනින් ඔයාලට අවශ්‍ය නැති settings ටික මාරු කරගන්න පුළුවන්. ඒක තමයි අපේ ඊළඟ trick එක. ඉතින් ඒ වගේම අපිට බලන්න පුළුවන් තව trick එකක් තමයි මම වැඩියෙන්ම කාටද message කරලා තියෙන්නේ කියලා. ඉතින් ඒකට මේ settings වල තියෙනවා storage and data කියන option එක. එතෙන්ට ගියාට පස්සේ manage storage කියන එකට ගියාම ඔයාලට පෙන්නනවා කාටද මම වැඩිපුරම message දාලා තියෙන්නේ කියලා. මොකද අපේ data file එක වැඩි වෙන තරමට ඒක උඩට එනවා. මෙතන 10 දෙනෙක් එක chat කරලා තිබුණා නම් 10 දෙනාගෙන් වැඩියෙන්ම data use වෙලා තියෙන කෙනා අනුව ඔයාලට තීරණය කරන්න පුළුවන් මම කාටද වැඩියෙන්ම message දාලා තියෙන්නේ කියලා. ඉතින් ඒක තමයි අපේ ඊළඟ trick එක. අපි බලමු ඊළඟට මොකක්ද තියෙන්නේ කියලා. හරි. ඊළඟට අපිට බලන්න තියෙන ඔප්ෂන් එක තමයි අපිට කාට හරි මෙසේජ් එකක් දාන්න ඕනේ නම් මම ඔන්ලයින් ඉන්න ටයිම් එක දැනගන්න අවශ්‍ය නැත්නම් ඒ වගේම මම ඔන්ලයින් නැද්ද කියලා බලා ගැනීමට අවශ්‍ය නැති කරන්න අපිට පුළුවන් වෙන මේ accounts වල ඒ කියන්නේ WhatsApp එකේ settings වලට ගිහිල්ලා accounts වල privacy එකට යන්න. privacy එකට ගිහිල්ලා මෙන්න මේ last seen option එක ඔයාට nobody කියලා දෙන්න පුළුවන්. නැත්තම් ඔයාගේ contact list එකේ ඉන්න අයට විතරයි නම් ඒ අයට විතරක් කියලා මෙතනින් වෙනස් කරගන්න පුළුවන්. අනේ ඒ විදිහට තමයි අපේ last seen option එක අපිට නැති කරගන්න පුළුවන් WhatsApp එකේ. ඉතින් මේකත් ගොඩක් දුරට ඔයාලට වැදගත් වෙයි. ඒ වගේම ඔයාලගේ account එක secure කරනවා නම් ඒ කියන්නේ වෙන කාටවත් ඔයාගේ data ගන්න බැරි වෙන්න, එතකොට වෙන කාටවත් මේක active කරගන්න බැරි වෙන්න තුනකට විතර පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ 2 step verification කියන තැනට ගිහිල්ලා ඒක enable කරගන්න ඔයාගේ phone number එක්ක pin එකක් දාගෙන. ඒක දාලා තියාගත්තොත් ඔයාගේ WhatsApp ගැන ඔයාලට බය වෙන්න දෙයක් නැහැ. වෙන කාටවත් ඔයාගේ data හොරකම් කරන්න ඒ වගේ දේවල් ඔයාගේ අනුමැතියක් නැතුව කරන්න බැරි වෙනවා. ඉතින් ඔයාලට ඒ විදිහට ඔයාලගේ settings එක හදාගන්න පුළුවන්. ඒක ලොකු trick එකක් වෙනවා ඔයාලට මේකේ තියෙන settings වල ඔයාලා ගොඩක් දුරට කරන්නේ නැති එකක්. ඉතින් අනිවාර්යෙන් two step verification එකක් ඕනම account එකකට දාලා තියාගන්න තියෙනවා නම් මොකද ඒක තමයි ඔයාලට දැනට කරන්න තියෙන හොඳම secure method එක ඔයාගේ accounts ආරක්ෂා කරගන්න. ඉතින් ඒ වගේම මේකෙන් ඔයාලට account එක delete කරලා දාන්නත් පුළුවන් මේ privacy account settings වලට ගිහිල්ලා. ඉතින් ඔයාලට මේවා පොඩ්ඩක් පාවිච්චි කරලා බලන්න. මොකද මේ දේවල් දීලා තියෙන්නේ අපිට පාවිච්චි කරන්න. අනිවාර්යෙන් ඒක නිසා ඒවා පාවිච්චි කරලා බලන්න. හරි. අපි බලමු ඊළඟට මොකක්ද තියෙන්නේ කියලා. ඊළඟට පුළුවන් අපිට අපි යවලා තියෙන මෙසේජ් එකක් අපිට unread කරගන්න. ඉතින් unread කරගන්න පුළුවන් මෙන්න මේ option එකෙන්. ඉතින් ඔයාලා යවලා තියෙන මෙසේජ් එකක් මොනවා හරි බලලා ආයෙසරයක් නැවත බලන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් මේ ඇවිත් තියෙන කෙනාගේ නම උඩ ක්ලික් කරලා මේ විදිහට highlight වුණාට පස්සේ මෙන්න මෙතන ඉරි තුනක් තියෙනවා. මෙන්න මෙතන ඒ ඔප්ෂන් එකට ගිහිල්ලා mark as unread දාන්න. එතකොට ඔයාලට මෙතන පෙන්නනවා අලුත්ම අලුත් WhatsApp පණිවිඩයක් විදිහට. ඒ කියන්නේ ඔයාලා unread කරපු message එකක් විදිහට. ඉතින් ඒකත් ඔයාලා කරලා බලන්න. ඉතින් ඒකත් ඔයාලට ගොඩක් දුරට නැවත message එක බලන්න ඕන නම් message ගොඩාක් එනවා නම් දවසක ඔයාලට ටක් ගාලා unread කරලා තියාගන්න පුළුවන්.
ඉතින් තව ඔප්ෂන් එකක් තමයි අපිට වොයිස් රෙකෝඩ් කරලා ඒ මොහොතේම යවන්න පුළුවන්. ඉතින් ඒකට මෙන්න මෙතන මයික් අයිකන් එක තියෙනවා. ඔයාලට පුළුවන් මේ මයික් එක ක්ලික් කරගෙන ඉඳලා ඔයාගේ රෙකෝඩින් එක කරලා ඔයාලට මෙන්න මේ විදිහට යවන්න. ඒකත් ඔයාලට WhatsApp ආයතනය විසින් සලසලා දීලා තියෙන හොඳ ෆීචර් එකක්. ටග් ගාලා වොයිස් රෙකෝඩ් එකක් යවා ගන්න. ඉතින් බලමු අපිට තව මොනවද තියෙන්නේ කියලා. ඉතින් අපිට පුළුවන් WhatsApp message එකක් ලැබුණාම ඒක කාගෙන්ද කියලා දැනගන්න කලින් ඔයාලට පුළුවන් සාමාන්‍යයෙන් එන ටෝන් එක අනුව මේක අඳුරගන්න. ඉතින් ඒකට අපිට කරන්න තියෙන්නේ මෙන්න මේ පුද්ගලයාගේ නම උඩ ක්ලික් කරලා ඒක එන settings වල මෙන්න මෙතන custom notification එකක් දාගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතන ටික් එක දාගන්න. ඒක දාගත්තම ඔයාලා notification tone, vibrate pattern එක, pop up notification මේ හැමදේම වෙනස් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට විශේෂ කෙනෙක්ගෙන් නම් message එක බලාපොරොත්තු වෙන්නේ ඒ කෙනාට විශේෂිත වූ tone එකක් දාගන්න පුළුවන්. එතකොට මම දන්නවා phone එක බලන්න නැතුව මේ message එක ආවේ මේ මම බලාපොරොත්තු වෙච්ච පුද්ගලයාගෙන් තමයි කියලා. ඉතින් මේකත් ඔයාලට අනිවාර්යෙන් ගොඩක් වැදගත් වෙයි. මොකද WhatsApp message ගොඩක් එන ෆිල්ටර් කරලා sound එකෙන්ම මට මේ ආවල් කෙනාගෙන් මෙන්න message එක ආවා කියලා rectify කරගන්න හොඳ අවස්ථාවක් WhatsApp ආයතනය විසින් ලබා දීලා තියෙනවා. ඉතින් බලමු ඊළඟ option එක මොකක්ද කියලා. හොඳයි යාළුවනේ. ඊළඟ option එක තමයි අපි මොනවා හරි message එකක් මෙන්න මේ විදිහට highlight කරලා bookmark කරලා තියාගත්තොත් අපි ඒ අදාළ කෙනාගේ message වල මම highlight කරලා තියාගත්ත message ටික මට filter කරලා ගන්න පුළුවන්. ඒකටයි මේ option එක වැදගත් වෙන්නේ WhatsApp ආයතනය විසින් දීලා තියෙන්නේ. මොකද message 1000ක් 2000ක් හෝ ඊට වඩා ඔයාලට message 3-4ක් පාවෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ අවස්ථාවක ඔයාලට පුළුවන් මේ වගේ අතිශය වැදගත් දේවල් මේ වගේ bookmark වගේ කරලා තියාගන්න. ඉතින් ඒ තියාගත්ත දේවල් අපි කොහොමද බලන්නේ කියලා මම ඔයාලට පෙන්නන්නම්. ඉතින් ඔයාලට message එවලා තියෙන කෙනාගේ නම උඩින් ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ මෙන්න මේ start message කියලා තියෙනවා. ඉතින් එන්න ඒක ක්ලික් කරාට පස්සේ ඔයා දැනට start කරලා තියෙන message ටික මෙතනින් හරියට filter කරලා බලා ගන්න පුළුවන්. ඉතින් message එකක් start කරගන්න මෙන්න මේ විදිහට. ඒ කියන්නේ bookmark එකක් දාගන්න. ඉතින් මේ විදිහට message එක උඩ ක්ලික් කරන්න. ක්ලික් කරලා මෙන්න මෙතන start icon එක ක්ලික් කරගන්න. එතකොට ඔයාට අර මම කලින් ගිහිල්ලා පෙන්නපු option එකෙන් බලා ගන්න පුළුවන් මොනවද මම highlight කරගත්ත මේ අදාළ කෙනාගේ messages කියලා. ඉතින් අදට මම මේ වීඩියෝ එකේ මෙච්චරයි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඔයාලට තවත් WhatsApp ගැන රහස් දැනගන්න ඕන නම් පල්ලෙහා comment sections වල දාන්න. ඉතින් මම මේ වීඩියෝ එක කරේ ගොඩක් අය මේ දේවල් දන්නේ නැති නිසා. ඉතින් ඒ වගේ මේ වීඩියෝ එකෙන් යම් කිසි දෙයක් ඔයාලා ඉගෙන ගත්තා නම් තව කෙනෙක්ට බලන්න share කරන්න. ඒ වගේම මට සපෝට් එකක් විදිහට මගේ channel එක subscribe කරන්න. ඒ වගේම notification bell icon එක click කරලා තියාගන්න. අලුත් videos දාපුවාම ඔයාලා ළඟට ගෙන්න ගන්න. ඉතින් එහෙනම් අපි නැවත තව වීඩියෝ එකකින් අලුත් වීඩියෝ එකකින් හමු වෙන තුරු මම සමුගන්නවා. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඉහින් එන්නම් නැවත අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.